ආයුබෝවන් සාදරයෙන් පිළිගන්නවා මගේ තවත් මීම් රියැක්ට් වීඩියෝ එකට. එහෙනම් වෙනදා වගේ වැඩි කතා ඕනේ නෑ. අපි යමු වීඩියෝ එකට. පන්දු ඕවරයක් ඒ පන්දු ඕවරය තුළ එක ලකුණක් පමණයි තීක්ෂණ ලබා දුන්නේ කඩුල්ලක් බිඳ දැමුවා. මම බලාපොරොත්තු වෙනවා ඔවුන් දෙදෙනාට ලොකු අමාරුවක් නැතුව ඇති කියලා. පිච් එක මැද. ආත්මයක්. බිලක් දාගත්තා. This is pink shirt. Ah. I love it. I bought some socks. ඒ නිසා මං ඒ හොඳ කිව්වා දැන් නානිසා වගේ කඩ කියලා මෙහෙ කියන්නේ කියලා කිව්වා. ඒ අය පල්ලෙහා මෙහෙ කියන්නේ කියලා කිව්වා. මුන් තේරෙන්නේ නෑ කියලා කිව්වා. වීඩියෝ දාලා තියෙනවා. අර වටේ යවලා තමයි අපේ ශිෂ්‍යත්වයක් ලැබුණේ. මම මොනම ආකාරයකින්වත් වටේ යන්නට ලෑස්ති නැහැ. ඒකේ වටේ යන්න බෑ. Kawagana epa. ඈ? Amaka hukawagana epa. කතා වැටි. ඩයලොග් කාරයෝ අම්මට කෙලිනේ උන් ඩයලොග් කාරයෝ කියන්නේ. මුන්ගේ සිම් දෙනා මුන්ගේ අම්මට කෙලිනවා සිම් එක සල්ලිත් අරගෙන සිම් එක වැඩ කරන්නේ ආවට පස්සේ. ඩයලොග් එකේ කෙලිනවා දාගෙන. අපේ සල්ලි ටික ඉවරයි. මොන මගුලක්ද බං මේ උත්තේ උදා දැන් මේ කාලේ ඩයලොග් අනාගතය අදයි. අනාගතය අදයි තමයි. ආ කසිප්පුවගේ දුව යනවනේ. අනේ ගන්න කෝක. නෑ මොකුත් නෑ මොකුත් නෑ මට. ඔව් ගන්න එපා ඉතින් දැන් මට තරහ යනවා. මේ ගන්න බෑ ඉතින් මට දැන් තරහ යනවා. හැලෝ මගේ රත්තරන් යාළුවනේ කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ? ආ එනවා ඉතින් ටක් ගාලා. හොල්ලන්න එපා ෆෝන් එක. අයියෝ හැමනේ. හොල්ලන්න එපා ෆෝන් එක කියලා වැටුනම හරි ඇති නේද? කන්න බෑ කියයි බත් ගුලි ලොකු වැඩිය කියයි නින්ද නෑ කියයි. Women. මේ ගෑණි ඒ චිතපා අර අපිව DA කේපෙන් දෙනවා. හොඳින් පන්දුව දඟ කැවිය හැකි ක්‍රීඩකයෙක්. අපිව දැන් ඔය ටීවී තියෙන්නේ. නැවත ඉතින් ඉතින් මං ගැව්වා. ගැව්වා. බිම දාගෙන ගැව්වේ නෑ එහෙම. වා තව බිම දාගෙන තල්ලු කර තල්ලු කර කර ගැව්වේ. ඒ කියන්නේ ඒ ටික දැන් එලෝ ලෝ. ඉස්කෝලේ චණ්ඩි පන්ට හිටියා. ඇත්තටම ඒ ගැහුවත් නෑ පුෂ් කරා හිතන විදිහට මං හිතුවා එතන සොයි ගෝ වැරා. ඉතින් ඇදලා ගත්තා. ඇදලා ගත්තා. හරිම ෂෝක්. අම්මේ පොඩ්ඩක් හරි අද මම ඔයත් එක්ක ට්‍රෙන්ඩ් එකක් කරන්න යන්නේ. ඔයා දෙන්න ඕනේ වැරදි උත්තර විතරයි. හරිද? හරි. ඔයා අයියලා දෙන්නගෙනුයි මගෙනුයි කාටද වැඩියම ආදරේ? ඔයාට? වැරදි උත්තර විතරයි දෙන්න ඕනේ. ඔයාට? ඡේ. God blessed us. A few moments later. අනේ දෙයියෝ මේ අමාවෙන් මැව්වේ මට ඇත්ත කියහන් අයියෝ. කුමක් ගැහුවද? මදයි. අපි ඉල්ලීමක් කරනවා ඔබතුමාගෙන්. ඔබතුමාගේ වැඩපිළිවෙලට එන්න බස් එක අරන් එමු. අර කහ පාට බස් එක දකින්න ආසයි. අරිගතෝ ගොසයිමස්. ඕකේ කුදසයි ඕකේ කුදසයි. ඔබතුමාට අනිවාර්යෙන්ම මේ බස් වැඩපිළිවෙල දිගට ගෙනිච්චොතින් අන්න ජනතාව ගැන ලොකු විශ්වාසයක් ඇති වෙනවා. මේක දේශපාලන බස් නෙමෙයි. සජිත් ප්‍රේමදාසගේ ඇත්තම බස් තමයි මේ දීලා තියෙන්නේ. අඩේ. එනකොට. ලෙවල් නැති මිනිහාගේ විපක්ෂයකට දාලා මේ ඕ ලෙවල් නැති පුද්ගලයා මන්ත්‍රීතුමාගේ ප්‍රකාශය ඔෆිස් එක මට ගහනවා. මන්ත්‍රීතුමාගේ ප්‍රකාශය අවසන් නම් ගෙදර යන්න ඉඳ ගන්න අසුන් අසුන් ගන්නකොට අහන්න දැක්කනේ. ප්‍රතිඵල වල ට්‍රාන්ස්ක්‍රිප්ට් එක 2 B's and 1 C. 91 වසරේ මම උපාධිය ලබා ගත්තා. මගේ උපාධි සහතිකය. ඇත්ත වශයෙන්ම මේ වගේ බොරු කියන උන්ට නම් හෙන ගහන්න. පූර්ණ ඇත්ත. නෑ ලක්ෂණ මේ ඔබතුමා ඒ සහතික හෙට ටේබල් කරනවා කිව්වා. දැන් අපි හිතුවා අද ටේබල් කරලා ඇත්තේ කියලා. හෙට පාර්ලිමේන්තු නෑනේ. ඒ අනික ඉස්කෝල වල නම් කියන්න බැහැ, පාසල් වල හොඳ නෑ. ඒ කියන්නේ ලස්සන ළමයි ඕන නම් අර පාසල ගෑනු ළමයි තෝරගන්න. මොඩ් අර එහෙම කියන පොෂ් එහෙම ඕන නම්. හැබැයි ඔබට ජීවත් වෙන්න ඕන නම් පොළොවේ පය ගහපු ගෑණියෙක් ඕන නම් දෙවි බාලිකා එකෙන් තෝරගන්න. පොළොවේ පය ගහලා ඉන්නේ අර. හරි හරි. තේරුණේ. ඇස් එක. නිදාගෙන ඉන්න මිනිස්සුන්ට ඔහොම කරනවද? එව්ව කැත වැඩ. නාටකස්කලි මං සඳ පොළට අක්කේ මේක දාපන්කෝ. මේක චයිනා අල්ලන්න තියෙන්නේ මයිනා. චයිනා මයිනා චයිනා මයිනා දැක්කද මයිනා අක්කේ වරින්කෝ මයිනා පෙන්නන්නම්. එතන මයිනා පෙන්නන්නේ නැද්ද? සීයා අක්කේ ගැරන්ටි කට්ටින බෝට්ටුවට නගිනකම්. සීයා අක්කේ ගැරන්ටි කට්ටින කෝච්චියෙන් නගිනකම්. මම බැඳලා ඉන්නේ බුද්ධි අංශේ. මම වයිෆ් බුද්ධි අංශේ තාත්තා. ඇත්ත ඉතින් අපිට අයියෝ මිනිස්සුත් බලන් ඉන්නවා වැටෙන්න මෙන්න මෙහෙම දැන් බෝඩට යන්නහම වැටෙන්න ඔය එකපාරක් කිව්වහම අයියෝ ඒ ඔබ පත්‍රිකාව බැලුවේ නැද්ද අප්පා? ඒකේ තියෙනවනේ බඩට යන්නහම වැටෙන්න කියලා ඔලුවට අයින් වැටෙනවා. ඕම් ඔහොම වැටෙනවා මුකුත් තුවාල වෙන්නේ නෑ. වැටියන්. වැටේ අවු අවු කෑවා මාව මිනිස්සුත් බලන් ඉන්නවා. නෝන්ඩි නෝන්ඩි වැටෙන්න කිව්වනම් වැටෙන්න ඕනේ. අන්තිම කිලෝමීටර් 5ට එක මිනිහෙක්වත් දැක්කේ නෑ නේ. මොකක් හරි වෙලා කෑ ගැහුවා කාටවත් ඇහෙන එකක් නෑ හැබැයි. ඔය ඇහෙන්නද බං මේ කැලේම යද්දි? සානක් බ්‍රෝ. ගිය පාර ආපු මල්ලිත් කෑ ගගා හිටියා. 1.50 ගැහුවා නේද? අයියෝ කෑ ගගා හිටියේ. සතෙක්වත් කෑවා. ඊ. කවිඳු ගියා කඩේ අරගෙන දිග කුඩේ කවිඳු වැටුණා මඩේ කුඩේ ඇනුණා. හරි hina ඒකට. හිතට දැනුණ තැනක රැඳිලා ආදරේ කරන්නේ මකද පකද සැකද මල්ලි එක්කලා ගෙවෙන්නේ. මට ඇහුණ දේ තියෙ. ඔයාලට ඇහුනේ ඒකද? ඔව් දැන් නටන්න පුළුවන් ඈ. නටන්න පුළුවන් නටන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැතුව නටන්න පුළුවන්. එහෙනම් අද මම වීඩියෝ නවත්තනවා. අපි තවත් අලුත් මීම් රියැක්ට් වීඩියෝ එකකින් හමු වෙමු..